ආයුබෝවන් සෝවිතාෂි YouTube channel එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. අද මම අවුරුදු 5-6 අතර බබෙක්ට cold shoulder baby frock එකක් මහන්නේ. ඉතින් මේක ගොඩක් ලේසි සරල විදිහට කියලා දෙනවා. අපි බලමු මේ වගේ ලස්සන ගවුමක් මහන්නේ කොහොමද කියලා. මේකට මම 35 පළල රෙද්දක් අරන් තියෙනවා. යාර එකමාරක්. ඒ ප්‍රමාණය ඇති අවුරුදු 5-6 අතර බබෙක්ට. ඒකෙන් මම කොටස් දෙකක් මේ වගේ කපා ගත්තා. උස අඟල් 18ක් විදිහටත් පළල 35ක් වෙන විදිහටත්. ඒ කියන්නේ රෙද්දේ පළල ඒ විදිහටම අරගෙන උස අඟල් 18ක් විදිහට රෙදි කොටස් දෙකක් කපා ගන්න සායට. ඒ රෙදි කොටස් දෙකේම ඉන මේ විදිහට රැලි කරලා තියාගන්න. ඊළඟට උඩ කොටසට මේ වගේ රෙදි කොටස් දෙකක් අවශ්‍ය වෙනවා. අඟල් 11ක් උසට සහ අඟල් 15ක් පළලට කපා ගන්න ඕනේ. ඒ රෙදි කොටස් දෙක කන පිටපැත්ත උඩට ඉටින්න මේ වගේ මන් දෙකට නවාගෙන පතුර මැද ගන්නවා. මුලින්ම උරහිස අඟල් 5ක් විදියට මම ලකුණු කර ගන්නවා. ඒ අගේම අඟල් 5 අත්කට විදියට පහළට ලකුණු කරගෙන ඒ ලක්ෂ දෙක යා කරගන්න. ඊළඟට මම පපුව අඟල් 7.5ක් මේ විදියට ලකුණු කර ගන්නවා කෙළවරට. ඉන රේඛාව අඟල් 7ක් විදියට මම ලකුණු කර ගන්නවා. දැන් මේ ලක්ෂ දෙකත් මේ විදියට යා කරගන්න. ඊළඟට මම අත්කට මේ විදියට හැඩ කරලා ඇඳ ගන්නවා. දැන් කර පළල අඟල් 2.5ක් විදියටත් ඉදිරිපස සහ පිටුපස කර ගැඹුර අඟල් 3ක් විදියටත් ලකුණු කරලා රවුම් කර මේ විදියට ඇඳ ගන්න. දැන් උරහිස අඟල් භාගයක් මේ විදියට පහත් කරලා ඇල රේඛාවක් විදියට ඇඳ ගන්න. දැන් රෙදි කොටස් ටික මේ විදියට ඇඳගත් රේඛාව දිගේ අපි කපා ගමු. ඉදිරිපස පිටුපස කර ගැඹුර එකම විදිහට මම මේ වගේ කර එකම විදිහට කපාගෙන මැදින් කට් මාක්ස් දාගන්න. දැන් මේ විදිහට එක සමාන කොටස් දෙකක් ලැබෙනවා. එක කොටසක කන පිටපැත්තේ මේ වගේ අඟල් දෙකක් රේඛාවක් ඇඳ ගන්න. ඇඳගෙන අඟල් 2මාරක් සහ අඟල් 3මාරක රෙදි කොටසක් කපාගෙන ඒක හොඳ පිටපැත්තට මේ විදිහට තියාගෙන පින් කරගන්න. පින් කරගෙන අනිත් පැත්තේ අපි අඟල් දෙකක ඉරක් ඇඳලානේ. ඒ ඉර වටේට වී හැඩයට මහ ගන්න ඕනි. රෙදි කොටස් දෙකම ඇල්ලෙන්න. දැන් මම වී හැඩයට මහගෙන අර ඇඳගත්ත රේඛාව දිගේ කට් මාක් එකක් දාලා අර රෙදි කොටස මේ විදිහට කන පිට පැත්තට හරවගෙන ඒකේ වාටි මේ විදිහට නවලා මහ ගන්න. ඊළඟට ඒ විදිහට මහගෙන උරහිසත් මේ වගේ කොටස් දෙකම එකට තියලා අඟල් භාගයක් මහුම් වාසි තියලා මහ ගන්න. ඊළඟට ඉන පටි දෙකක් කපා ගන්න අඟල් 3ක් මහතට අඟල් 25ක් දිගට. ඊළඟට මේක කන පිට පැත්තට නවලා එක පැත්තක් විවෘතව තියලා අනිත් පැත්ත ඇල රේඛාවක් විදිහට මහ ගන්න ඕනි. මේ විදිහට අනිත් කොටසත් ඒ විදිහටම මහ ගන්න. දැන් මම මේ විදිහට මහලා ඇල රේඛාවක් මහපු තැන වැඩිපුර කොටස කපලා අයින් කරගෙන චොප්ස්ටික් එකකින් හොඳ පිටපැත්තට හරව ගන්නවා. කතුරෙන් හරව ගන්නත් පුළුවන්. මේ විදිහට කොන ලස්සනට හදාගෙන හොඳ පිටපැත්තට පටි දෙක හරවගෙන හොඳට අයන් කර ගන්න ඕනි. අත සඳහා රෙදි කොටස් දෙකක් අවශ්‍ය වෙනවා. අඟල් 4ක් මහතට අඟල් 12ක් දිගට මම ගත්තේ. ඒකේ යටින් අඟල් කාලට කාලක් නවලා වාටිය මහ ගන්න කොටස් දෙකේම. උටින් අඟල් කාලක් සහ නැවත අඟල් භාගයක් මහත් අඟල් මේ වගේ භාගයක් මහතට නවලා මහ ගන්න ඉලාස්ටික් පටියක් යවන්න පුළුවන් විදිහට. උඩින් අඟල් භාගයක් මහතට යටින් අඟල් කාලට කාලක්. මේ විදිහට රෙදි කොටස් දෙකම මම මහගත්තා. ඊළඟට ඉලාස්ටික් පටිය කපා ගන්න අඟල් 6ක් දිගට පටි දෙකක්. බේබි ඉලාස්ටික් එකක් හොඳයි. දැන් අර අඟල් භාගයක් මහතට නවා ගත්තනේ. කාලක් නවලා නැවත භාගයක් නවලා මහගත්ත හිලස තුලින් ඉලාස්ටික් පටිය මේ වගේ යවා ගන්න. මම මේ වගේ හැට්ට කට්ටකට අමුණලා ඉලාස්ටික් එක ඇතුලෙන් යවා ගන්නවා. ඊළඟට මේ විදිහට ඉලාස්ටික් එක ඇදලා කොන් දෙකෙන් පින් එකක් ගහගෙන දෙපැත්තෙන් රෙද්දට ටැග් කරගන්න ඕනි. මේ විදිහට අනිත් කෙළවරත් පින් එකක් ගහලා
දෙපැත්තෙන් මහ ගන්න ඉලාස්ටික් එක රෙද්දට. අනිත් කොටසත් ඒ විදිහටම ඉලාස්ටික් එක යවලා මහ ගන්න. ඊළඟට මම මේ වගේ ඕපන් එකක් මැහුවා පිටිපස්ස උරහිසත් අඟල් භාගයක් මැහුම් වාසි තියලා මහ ගත්තා. දැන් බයස් පටිය අල්ල ගන්න ඕනේ කරවටේට සහත් කටවල් දෙකට. එතනදී බයස් පටිය ඕපන් එකේ පිටිපස්ස ඕපන් එකෙන් හොඳ පිටපැත්තට පොඩ්ඩක් නවලා තියලා පින් කරගෙන මේ වගේ කරවටේටම පින් කරගන්න. පින් කරගෙන ඉවර වෙලා මැෂින් එකේ ෆුට් එකේ තියෙන ප්‍රමාණයට මහ ගන්න. අත් කටවල් දෙකත් ඒ විදිහටම කන පිටපැත්තට බයස් පටිය තියලා මහ ගන්න මැෂින් එකේ ෆුට් එකේ ගානට. ඒ විදිහට මහගත්තට පස්සේ කට් මාක්ස් දාගන්න ඕනේ කරවටේට සහත් කටවල් දෙකට. මම අත් කටවල් දෙකට කට් මාක්ස් දැම්මා. කරවටේට මේ වගේ මැහුම කැපෙන්නේ නැති වෙන්න අඟල් භාගය ඈතින් කට් මාක්ස් දාගන්න ඕනේ. එතකොට තමයි බයස් පටිය අපිට ලස්සනට හොඳ පිටපැත්තට හරව ගන්න පුළුවන් වෙන්නේ. දැන් මම බයස් පටිය මේ වගේ හරව ගන්නවා. හොඳ පිටපැත්තට හරවගෙන බයස් පටිය මේ වගේ දෙපටක් නවලා මහ ගන්න. අත් කටත් ඒ විදිහටම බයස් පටිය හොඳ පිටපැත්තට දෙපටක් නවලා මහ ගන්න. ඒ විදිහට මම බයස් පටි තුන අල්ලගත්තා උඩ කොටසට. දැන් සාය ඉන රැලි කරගෙන ඉවර වෙලා ඒක ඉනට තියලා මහ ගන්න. අඟල් භාගයක් මැහුම් වාසි තියලා මේ වගේ හොඳ පිටපැති එක මත එක තියලා අඟල් භාගයක් මැහුම් වාසි තියලා මහ ගන්න. සාය ගවුමට අල්ලගත්තට පස්සේ ඉන පටි දෙක අල්ල ගන්න ඕනි. එතනදී ඉන පටියේ මැහුම් දාරේ යටට හිටින්න මේ වගේ ඉදිරිපස කොටසේ ඉනට තියලා පින් එකක් ගහ ගන්න මේ වගේ දෙපැත්තෙන්ම. ඊළඟට කන පිටපැත්ත හරව ගන්න පිටපස කොටස මේ වගේ හරවගෙන දෙපැත්තෙන් ඉනට ඉන තියලා පින් කරගෙන අඟල් භාගයක් හෝ අඟලක් මැහුම් වාසි තියලා බබාගේ මහතානුව ඔයාලා මහ ගන්න. දෙපැත්තෙන් මම අඟල් භාගයක් මැහුම් වාසි තියලා මහ ගන්නේ. සාය වාටියත් අඟල් භාගයට භාගයක් නවලා වාටිය නවලා මහ ගන්න. දැන් මම අර මේ විදිහට කෝල් ෂෝල්ඩර්ස් දෙක මහ ගත්තා. දැන් ඒක මේ වගේ ගවුමට අල්ල ගන්න ඕනේ. කීලි කටේ ඉඳන් උඩට අල්ල ගන්න. ඉලාස්ටික් එක උඩට හිටින්න. කිහිලි කටේ ඉඳන් උඩට මේ වගේ එක පැත්තක්. එතන අත යටට තමයි අපි මේ වගේ ඒ රෙදි කොටස තියලා පින් කරගන්න ඕනේ. ඊට පස්සේ එතනින් මහ ගන්න මේ වගේ. අනිත් කොටසේ අත්කට මහපු තැනට ඇතුළට තමයි තියලා තමයි පින් කරගන්නේ. කීලි කටේ ඉඳන් උඩට ඉලාස්ටික් එක උඩට හිටින්න මේ වගේ පින් කරගන්න. අනිත් පැත්තත් ඒ විදිහටම පින් කරගන්න. පින් කරගෙන මැහුමක් දාගන්න. ඉතින් මේ විදිහට කෝල් ෂෝල්ඩර් අතක් දාපු ලස්සන බේබි ෆ්‍රොක් එකක් ඔයාලට ලේසියෙන් මහ ගන්න පුළුවන්. මේක අවුරුදු 5-6 අතර බබෙක්ට මම මහලා තියෙන්නේ. ඔයාලට දෙපැත්තෙන් ඉඩ තියලා තියෙනවා. ඔයාලගේ බබාගේ මහතනුව අල්ල ගන්න පුළුවන් දෙපැත්තෙන්. ඉනට පටි දෙකක් දාලා මැහුවේ. පිටිපස ඕපනින් එකක් තියෙනවා අඟල් දෙකක. ඉතින් ඔයාලත් මහලා බලන්න හරිම ලේසි. අපි නැවතත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලට සුබ දවසක්.